මේ පාර්ට් එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්නේ කොහොමද Arduino IDE එක අපි පාවිච්චි කරන්න කියලා. මේකෙදී අපිට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. එකක් අපිට offline Arduino IDE එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් online web IDE එක පාවිච්චි කරන්නත් පුළුවන්. මුලින්ම අපි බලමු offline IDE එක අපේ පරිගණකයට install කරගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ අපි බලමු web IDE එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. offline IDE එක පාවිච්චි කරන්නේ ගොඩක් හොඳයි. මොකද අපිට software එක අපේ පරිගණකයට install කරගත්තට පස්සේ ඊට පස්සේ අපිට internet connectivity එකවත් මොකුත් අවශ්‍ය නැහැ. අපේ Arduino program එක කරගන්න පුළුවන්. නමුත් online IDE එකට ගියොත් එහෙම අපි හැමතිස්සෙම internet එකත් එක්ක connect වෙලා web එකට log වෙලා තමයි පාවිච්චි කරන්න ඕන. offline IDE එක ඔයාලට පුළුවන් offline IDE එක ඔයාලට පුළුවන් Arduino CC website එකෙන් download කරගන්න. මේකෙදී අලුත්ම version එක ඔයාලට website එකෙන් බලලා download කරගන්න පුළුවන්. ඒ වගේම software එක support කරනවා Windows, Mac OS, Linux ඕනම operating system එකකට මේක support කරනවා. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් නැතුව මොන පරිගණකයක් වාගාව තිබ්බත් මොන OS එක use කරත් ඔයාලට මේක install කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද Arduino IDE එක download කරලා install කරගන්නේ කියලා. මම මෙතෙන්දී යූස් කරන්නේ Mac OS operating system එක. ඒක නිසා මට මම ඔයාලට Mac වලට install කරගන්න විදිහ මෙතෙන්දී කියලා දෙන්නම්. ඒ වගේම Windows වලටත් Linux වලටත් මේක මේ විදිහටම install කරගැනීමේ හැකියාව තියෙනවා. මුලින්ම ඔයාලා කරන්න ඕන ඔයාලගේ web browser එක අරගෙන Arduino official website එකට යන්න ඕන. arduino.cc official website එකට ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේන් මෙනු එකේම තියෙනවා software කියලා. software ක්ලික් කරන්න පුළුවන්. software එක ක්ලික් කරාට පස්සේ ඔයාලට in detail ඔක්කොම details ටික තියෙනවා. web editor එක ගැන අපි ඉස්සරහට කතා කරමු. web editor එක කොහොමද පාවිච්චි කරන්න කියලා. මෙතනින් පුළුවන් අපිට offline IDE එක download කරගන්න. මේකේ අලුත්ම version එක දැන් release වෙලා තිනවා 1.8.15 එක. මේකේ අපි මෙතන operating system එකට කැමති operating ඔයා use කරන operating system එක අනුව අදාළ file එක download කරගන්න පුළුවන්. Windows 7 වලට තියෙනවා. ඊට පස්සේ ඕනනම් installation file එක නැතුව zip file එක download කරලා extract කරලා portable විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් Windows 8.1.10 නම් app store එකෙන් පුළුවන්. ඊට පස්සේ Linux වලට වෙනම ARM processors වලට Intel normal 6432 bit processors වලට වෙනම setup files දීලා තියෙනවා. ඒ වගේම Mac OS වලට වෙනම setup එකක් දීලා තියෙනවා. මෙතෙන්දී Windows use කරනවා නම් ඔයාලට Windows 7 8.1.10 ඕන මේකට මේ පළවෙනි setup file එක ගැලපෙනවා. මම මෙතෙන්දී Mac OS එක use කරන නිසා මම මෙතෙන්දී Mac එකට අදාළ file එක download කරගන්නවා. ඒක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ page එකක් එනවා. මේකේ donation කරන්න කැමති කට්ටියට donate කරන්න පුළුවන්. මොකද මේක open source project එකක් නිසා යාලා donation එකක් බලාපොරොත්තු වෙනවා. නමුත් ඔයාලට එහෙම donate කිරීමේ හැකියාවක් නැත්නම් just download click කරලා මෙතනින් කෙලින්ම download කරගන්න පුළුවන්. ඉතින්දී ඔයාලට වෙන megabyte 173ක file එකක් මේ වෙලාවේ මට download වෙනවා. zip file එකක් තමයි එන්නේ. මේක ඔයාලට පේනවා ඇති මේක කොච්චර ජනප්‍රියද කියන එක. software එකම download කරලා තියෙනවා. මිලියන 54කට කිට්ටු වෙන්න දැනට මේකේ downloads ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ හැම download එකක්ම මෙතෙන්ට count වෙනවා. ඒ වගේම හරි මගේ installation file එක download ලා ඉවරයි. මේක මට open කරගන්න පුළුවන්. මම මෙතන මගේ download folder එක open කරගන්නවා. ඒකේ ඔයාලට zip file එකක් තියෙන. මේක zip file එක extract කරගන්න පුළුවන්. මම මෙතනම extract කරගන්නවා. extract වුණාම කෙලින්ම එන්නේ DMG Arduino file එක. Mac වල නම් මේක ඉතින් කෙලින්ම copy කරලා ඔයාලට application folder එකට paste කරගන්න තමයි තියෙන්නේ. paste කරගත්ත ගමන් මේක අපිට run කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට කෙලින්ම මෙතන launchpad එකෙන් Arduino IDE එක access කරන්න පුළුවන්. මේ විදිහට මේක හරිම සරලයි Mac වලදී install කරගන්න. දැන් මගේ ඒක setup වෙලා ඉවරයි. මට දැන් Arduino IDE එක use කරන්න පුළුවන්. permissions ඇහුවොත් ඒව ඔක්කොම yes කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න.